How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? මම හිතනවා මගේ හැම යාළුවෙක්ම ගොඩක් වෙනදටත් වැඩිය ගොඩක්ම පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා. ඉතින් අද මම මගේ යාළුවන්ට දෙන්නේ මේ ටෙලිෆෝන් කොන්වර්සේෂන්ස් කියන පාඩම් මාලාවේ අන්තිම පාඩම. ඉතින් මේ අන්තිම පාඩම කියන්නේ මේ අපි මේ ටෙලිෆෝන් කොන්වර්සේෂන්ස් ඔක්කොම ඉගෙනගෙන ඉවරයි කියන එක නෙමෙයි. ඉතින් මම මේ බේසික් එක මූලික දේවල් ටික තමයි දුන්නේ. ඉතින් ඔයා මේ ටික දන්නවා කියන්නේ ඉතින් ඔයාට සාමාන්‍යයෙන් අර කෙනෙක් එක්ක ටෙලිෆෝන් එකෙන් කතා කරන්න පුළුවන් කියන එක. ඉතින් ඔයා දැන් දැනගන්න ඕනේ මීට වැඩි තව දේවල් හොයාගෙන යන්න. ඉතින් ඒව හොයන්න යන කලින් මුලින්ම මේ බේසික් ටික හොඳටම ඉගෙනගෙන තියෙන්න ඕනේ. තේරුණා නේද? ඉතින් අද පාඩම ඉවරුණා කියලා හරියන්නේ නැහැ. මගේ යාළුවෝ පුළුවන් තරම් මේව ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? ඉතින් මම ලබන සතියේ ඉඳලා වෙනම අලුත් පාඩම් මාලාවක් මගේ යාළුවන්ට අරන් එනවා. ඉතින් ඒකට ලබන සතියේ ඉඳලා එකතු වෙන්න පුළුවන්. දැන් මම කියන්නේ මොකද්ද පාඩම් මාලාව කියලා. ලබන සතිය බලන්න පුළුවන් මොකද්ද මේ පාඩම් මාලාව කියලා. ගොඩක් වැදගත් වෙන ඕනම කෙනෙක්ට වැදගත් වෙන පාඩම් මාලාවක්. ඉතින් අද අපි මේ කරන්න ටෙලිෆෝන් කොන්වර්සේෂන්ස් වල අන්තිම පාඩම. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් අනිවාර්යයෙන්ම මගේ මුල්ම පාඩම අනිවාර්යයෙන්ම බලන්න. නැත්නම් එකපාරට මේ පාඩම් බැලුවා කියලා කොහොමද කරන්නේ කියලා තේරුම් ගන්න බෑ. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳට මොළුවේ තියාගෙන ඒ වගේම මගේ නංගි කරන channel එක තියෙනවා Real Start Kids. තමන්ගේ පුංචි දුවට පුතාට අනිවාර්යයෙන්ම ගෙදර ඉඳන් තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඒ channel එක අනිවාර්යයෙන්ම මගේ යාළුවෝ බලන්න. Real Start Kids එක කරන්නේ මගේ නංගි. ඉතින් ඔය දේවල් ටික හොඳට මොළුවේ තියාගන්න. එහෙනම් දැන් අපිට එකතු වෙන්න පුළුවන් ටෙලිෆෝන් කොන්වර්සේෂන්ස් වල අන්තිම පාඩමත් එක්ක. හරි එහෙනම් බලමු මොකක්ද අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ මේ අද අපේ අන්තිම පාඩමේ කියලා. මුලින්ම තියෙන්නේ would you mind speaking more slowly please? මේ would you mind කියන එක මගේ යනට මම මීට කලින් පාඩමක කියලා දුන්නා. would you mind කියන්නේ අනේ තරහ නැතුව කියන අදහස. would you mind speaking more slowly? would you mind speaking more slowly? would you mind speaking more slowly? අනේ තරහ නැතුව පොඩ්ඩක් හිමින් එකෙන් ස්පීඩ් එක අඩු කරලා කතා කරන්න පුළුවන්ද? ස්ලෝ කතා කරන්න පුළුවන්ද? තරහ නැතුව පොඩ්ඩක් කරුණා කරලා හිමින් කතා කරන්න පුළුවන්ද? අන්න ඒක බලන්නකෝ. would you mind speaking more slowly? more slowly ඒ කියන්නේ වැඩිපුර හිමින් කියන අදහස. ඒ කියන්නේ හිමීට පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? තරහ නැතුව කරුණා කරලා තරහ නැතුව පොඩ්ඩක් හිමින් කතා කරන්න පුළුවන්ද? අන්න ඒක තමයි බලන්නකෝ අපෝ. would you mind speaking more slowly please? මම හිතනවා ඔක හොඳටම තේරෙන්නද කියලා. බලමු එහෙනම් ඊළඟ එක. it won't be necessary for you to call back. she will call you soon. මේක බලන්නකෝ. it won't be necessary. it won't be necessary ඒ කියන්නේ ඒක අවශ්‍ය නැහැ කියන අදහස. it won't be necessary. මම අහනවා දැන් ඔයා මට කෝල් එකක් දෙනවා. ඊට පස්සේ මම අහනවා මම අපුවට කෝල් එකක් දෙන්නද? නෑ එහෙම අවශ්‍යතාවයක් නැහැ. it won't be necessary. it won't be necessary ඒක අවශ්‍යතාවයක් නැහැ. it won't be necessary for you to call back. ඔයා අපහු කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. අන්න for you to call back කරන්න අවශ්‍යතාවයක් නැහැ කියන අදහස. it won't be necessary for you to call back. she'll call you soon. she'll call you soon. ඇය ඔයාට කතා කරાવી ඉක්මනින්. soon ඉක්මනින් කියන අදහස. she'll call you soon. ඇය ඉක්මනින් ඔයාට කතා කරાવી. it won't be necessary for you to call back. it won't be necessary for you to call back. she'll call you soon. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. she's just popped out of the office. දැන් මේ pop out වෙනවා කියන්නේ මේ තැනකින් තැනකට යනවා කියන අදහස. ඒ කියන්නේ එළියට යනවා අන්න වගේ අදහසක් තමයි මේ pop out කියන්නේ. මේක වෙන අදහසක් තියෙනවා. මේ pop කියන එකේ වෙන අදහස් තියෙනවා. නමුත් මෙතන මේ pop out කියන්නේ ඒ කියන්නේ ඉවතට යනවා. ඒ කියන්නේ තැනකින් බැහැර වෙනවා කියන අදහස. දැන් මෙතන තියෙන්නේ she's just pop out of the office. office එකෙන් පොඩ්ඩක් ඇය එළියට ගියා කියන අදහස. she's just pop out of the office. මේකේ තේරුම තමයි office එකෙන් මේ දැන් එළියට ගියා කියන අදහස. ඇය ගියා කියන අදහස office එකෙන්. ඉතින් ඕකත් හොඳටම use කරන්න. කොහොමද ඒක තිබ්බේ? she's just popped out of the office. කොහොමද ඒක තිබ්බේ? අපෝ බලන්නකෝ. she's just popped out of the office. බලන්නකෝ අපෝ. she's just popped out of the office. ඒ කියන්නේ ඒ office එකෙන් මේ දැන් එළියට ගියා කියන අදහස. she's just popped out of the office. මම හිතනවා ඔක තේරෙන්නේ නැති මේ popped out කියන එක හොඳටම ඉගෙන ගන්න. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක. ඊළඟ එකේ තියෙන මේ pop out කියන එකම තමයි. බලන්නකෝ. he's just popped out for lunch. he's just popped out for lunch. ඒ කියන්නේ lunch එකට ඔහු එළියට ගිහින් කියන අදහස. he's just popped out for lunch. lunch එක කියන්නේ දවල් කෑමට ඔහු එළියට ගිහිල්ලා. he's just popped out for lunch. තේරුණා නේද? he's just popped out for lunch. can I take a message? මේ can I take a message කියන එක මම මගේ යාළුවන්ට මීට කලින් ඕන තරම් කියලා දීලා තියෙනවා මේ පාඩම් වල මුලදී. තේරුණා නේද? he's just popped out for lunch. can I take a message? යා මේ ලන්ච් එකට එළියට ගිහිල්ලා වගේ පණිවිඩය මට කියන්න පුළුවන්ද? මට ඒ පණිවිඩය ගන්න පුළුවන්ද? අන්න ඒ වගේ අදහසක්. ඔයා කාටද කතා කරනවා? ඩිලාන් වහලා කතා කරනවා. ඉතින් ඒ ආන්සර් කරන කෙනා කියනවා ඩිලාන් ලන්ච් එකට එළියට ගිහින් ඉතින් ඔයාගේ පණිවිඩය මට දෙනවද? අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන එන්නේ. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ could you do me a favor? favor කියන්නේ මේ උදව්වක් කියන අදහස, help එකක් කියන අදහස. could you do me a favor? අනේ මට උදව්වක් කරන්න පුළුවන්ද? could you do me a favor? අන්න ඒ වගේ අදහසක් එන්නේ. බලමු එහෙනම් ඊළඟ එක. could I ask a favor of you?
could I ask a favor of you මට ඔයාගේ උදව්වක් ඉල්ලන්න පුළුවන්ද අන්න ඒ වගේ අදහසක් ඔයාගේ මට උදව්වක් විමසන්න පුළුවන්ද could I ask a favor of you මට ඔයාගේ උදව්වක් ඉල්ලන්න පුළුවන්ද අන්න ඒ වගේ අදහසක් තේරෙනවද ask could I ask a favor of you තේරුණා නේද බලමු එන ඊළඟ එක මොකද්ද කියලා what kind of favor හරි කෙනෙක් ඔයාගෙන් අහනවා මට පොඩි උදව්වක් කරන්න පුළුවන්ද ඊට පස්සේ ඔයා අහනවනේ මොන වගේ උදව්වක්ද what kind of favor තේරුණා නේද what kind of favor ඒ කියන්නේ මොන වගේ උදව්වක්ද මොන જાති උදව්වක්ද මොන වගේ උදව්වක්ද තේරුණා නේද what kind of favor ඉතින් ඔක අනිවාර්යෙන් අහන්න පුළුවන් බලමු එන ඊළඟ එක මොකද්ද කියලා do you have any idea of when he'll be free ඔයාට අදහසක් තියෙනවද එයා කීයටද ෆ්‍රී වෙන්නේ කියලා එයා කීයට නිදහස් වෙන්නේ කියලා ඔයාට අදහසක් තියෙනවද දැන් ඔයා කාට හරි කතා කරනවා ඉතින් කියනවා ඒ කතා කරන කෙනා නැහැ කියලා ඊට පස්සේ ඔයාට අහන්න පුළුවන් ඔයා දන්නවද එයා කීයටද ෆ්‍රී වෙන්නේ කියලා අන්න ඒ වගේ අදහසක් බලන්නකෝ do you have any idea ඔයාට අදහසක් තියෙනවද of when he'll be free do you have any idea of when he'll be free ඒ කියන්නේ එයා නිදහස් වෙන වෙලාව ගැන ඔයාට මොකක් හරි අදහසක් තියෙනවද තේරෙනවද නේද අන්න ඒකත් අහන්න පුළුවන් do you have any idea of when he'll be free ඉතින් මම හිතනවා මොකක්ද තේරෙන්නේ නැති කියලා බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා sorry but he's just gone to lunch අර ඉස්සෙල්ලා කිව්වේ popped out කියලා pop out කියන්නේ තැනකින් තැනකට යනවා කියන අදහස popped out කියන අර ගියා කියන අදහස සාමාන්‍යයෙන් තේරෙනවද දැන් මෙතන තියෙන sorry but he's just gone to lunch මේ lunch එකට ගිහිල්ලා කියලා මේ විදිහට කියන්න පුළුවන් sorry සමා වෙන්න මම අහනවා මට ඩිලාන් කතා කරන්න පුළුවන්ද ඊට පස්සේ එහා පැත්තෙන් කියනවා සමා වෙන්න එයා lunch එකට ගිහින් කොහොමද කියන්නේ sorry සමා වෙන්න but he's just gone to lunch සමා වෙන්න ඒත් එයා ලන්ච් එකට ගිහිල්ලා දැන් අන්න ඒ විදිහට කියන්න පුළුවන් sorry but he's just gone to lunch කොහොමද තියෙන්නේ sorry but he's just gone to lunch could I take your name and number and I'll ask him to call you back මම යාට කියන්න ඔයාට කතා කරන්න කියලා I'll ask him to call you back ඔයාට අපෝ කතා කරන්න කියලා මම ඔහුට කියන්න I'll ask him to call you back ඒක තේරුණා නේද could I take your name and number ඒ කියන්නේ නමයි නම්බර් එකයි ගන්න පුළුවන්ද ඊට සාපව තියෙනවා and I'll ask him to call you back ඊට පස්සේ මම යාට කියන්න ඔයාට කතා කරන්න කියලා තේරුණාද මේ can could ඒ වගේව දාලා මේ ප්‍රශ්නයක් අහන්න පුළුවන් දැන් මේකේ තියෙන්නේ sorry but he's just gone to lunch එකට ගිහිල්ලා could I take your name and number and I'll ask him to call you back මම ඔහුට කියන්න ඔයාට අපව කෝල් කරන්න කියලා මම හිතන ඔක තේරෙන්නේ නැති කියලා මේව අනිවාර්යෙන් මගේ යාළුවෝ තේරෙන්න ඕනේ මොකද මුල ඉඳලා පිළිවෙලට මම මේ වගේ දේවල් තමයි කරගෙන ආවේ ඉතින් ඒක ඉක්මනින් කියන්න පුළුවන් තේරුණා නේද මම හිතනවා ඕකත් හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්න ආපුසරේ sorry but he's just gone to lunch could I take your name and number and I'll ask him to call you back තේරුණා නේද බලමු එහෙනම් අන්තිම එක මොකද්ද කියලා අන්තිමට තියෙන්නේ do you have a pen handy මේ handy කියන්නේ මේ ළඟ පාත කියන අදහස එක්ක මම ඔයාට කතා කරනවා ඊට පස්සේ ඔයාට කතා කරලා මොනවා හරි විස්තරයක් කියනවා ඊට පස්සේ ඔයා මොකක් හරි කාගේ හරි ටෙලිෆෝන් නම්බර් එකක් අහනවා ඊට පස්සේ මම කියනවා මම ටෙලිෆෝන් නම්බර් එක කියන්න ළඟ පාත පෑනක් තියෙනවද අන්න කොහොමද දාන්නේ මෙන්න මෙහෙම do you have a pen handy මේ අතේ පෑනක් තියෙනවද කියලා නෙමෙයි මේ අහන්නේ මේ handy ඒ කියන්නේ මේ ඔය ළඟ පාත පෑනක් තියෙනවද ඔය ළඟ පෑනක් තියෙනවද කියලා අහන්නේ මෙන්න මේ විදිහට ඒ කියන්නේ නම්බර් එකක් දෙනකොට ඇඩ්‍රස් එකක් දෙනවා මම මොනවා හරි දෙයක් දෙනවා නමක් හරි දෙනවා ලියා ගන්න කියලා ලියාගෙන මම අහන්නේ ඔය ළඟපාත පෑනක් තියෙනවද ඉතින් අන්න ඒ වගේ අහන්නේ මෙන්න මේ විදිහට do you have a pen handy ඉතින් මම හිතනවා මේ අද කරපු හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා ඉතින් එකම දෙයක් කියන්න ඕනේ මේවා කවදාවත් කටපාඩම් නම් කරන්න එපා මොකද කරන්න ඕනේ කටපාඩම් නම් කරන්න එපා මොකද කටපාඩම් කළා කවදාවත් හරියන්නේ නැහැ මේවා ප්‍රැක්ටිස් කරන්න මේවා මේ එකපාරට මේ පාඩම් ටික දැන් ඉවරුණා කියලා මේ ටික හොඳටම ඔළුවට යන්න ඕනේ කියලා නීතියක් නැහැ ඉතින් අන්තිමට මට කියන්න තියෙන්නේ මෙන්න මේ දේ විශේෂයෙන්ම මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න හොඳටම ඔළුවට දාගන්න කට ඇරලා සද්දෙන් ෆුල් වොලියුම් දාලා මේවා කතා කරන්න ඕනේ තව කාත් එක්ක හරි මේවා කටපාඩම් නම් කරන්න යන්න එපා මොකද කටපාඩම් කරලා ඉංග්‍රීසි කියන දේ කවදාවත් හදාගන්න බෑ තේරුණා නේද මගේ යාළුවන්ට ඉතින් මේවා කරන්න ඕනේ එකම දේ ප්‍රැක්ටිස් කරන්න දැන් මේ පාඩම් මාලාව ඉවරුණා කියලා ඕගොල්ලෝ මේ පාඩම් ටික ඉක්මනට ඉවර කරන්න ඕන කියලා නීතියක් නැහැ. හිමීට බලන් ඉන්න සමහරක් කට්ටිය තාම දෙවෙනි පාඩමේ වෙන්න පුළුවන්. තුන්වෙනි පාඩමේ වෙන්න පුළුවන්. සමහරක් යාළුවෝ ඉන්නවා 170ක් විතර තාම මගේ ගිය අවුරුද්දේ පාඩම් වල තුන්වෙනි පාඩම හතරවෙනි පාඩම අන්න එහෙම. ඒක ප්‍රශ්නයක් නැහැ. හිමීට කරන් ඉන්න. Tamanට පුළුවන් විදිහට කරන් ඉන්න. හැබැයි ඉක්මනින් කරගන්න. තේරුණා නේද? දැන් මේ අවුරුදු 5යි අපිට යන්න බෑ. මේවා ප්‍රැක්ටිස් කර. ඉතින් අවුරුද්දෙන් හදාගන්න පුළුවන්. හරියට මම කියන විදිහට කරන් ගියොත්. තේරුණා නේද මගේ ලුන්ට? ඉතින් මේ පාඩම් මාලාව දැන් අවසන් වෙනවා. අදින් අවසන් වෙනවා. ලබන සතියේ ඉඳලා අලුත් පාඩම් මාලාවකින් මගේ යාළුවන්ට හම්බ වෙන්න පුළුවන්. ඉතින් මේ පාඩම් මාලාවේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් මට කෝල් කරලා අහන්න. ඉතින් ඒ වගේම අපේ group එකට එකතු වෙන්න පුළුවන් WhatsApp group එකට. දැන් ලස්සන්ට පිළිවෙලට එක කරන් යන ගොඩාක් කට්ටිය එකට එකතු වෙලා ඒක ප්‍රැක්ටිස් කරනවා, කතා කරනවා. ඒක මේ මැසේජ් කරන, chat කරන group එකක් නෙමෙයි. තනිකරම කෝල් එකක් කරන් ප්‍රැක්ටිස් කරන්නේ මගේ මුල් පාඩමේ ඉඳලා පිළිවෙලට. ඉතින් ගොඩක් සාර්ථකයි. ඉතින් ඕනම කෙනෙක්ට එකතු වෙන්න පුළුවන්. එහෙනම් අපි ලබන සතියේ අපේ අලුත් පාඩම් මාලාවෙන් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් වෙනදටත් වැඩිය මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.